මේ දවස්වල හරියට කොස් තියෙනවනේ. ඉතින් මේ කොස් ගෙනාවහම කොස් ඇට ටික ප්‍රයෝජනෙට ගන්න අය වගේම කම්මැලිකමට අයින් කරලා දාන අය තාමත් ඉන්නවා. ඉතින් එහෙම කරන්න එපා. මොකද වෙළඳ පොලේ අපිට දකින්න ලැබෙනවා පුංචි shopping bags වල දාලා මේ කොස් ඇටත් විකුණන්න තියෙනවා. ඉතින් ඔන්න අද මම හිතුවා අපේ ගෙදර කිචන් යාළුවන්ට ලස්සට කොස් ඇට බැදුමක් හදන හැටි කියලා දෙන්න. මුලින්ම කොස් ඇටවල පොතු ටික අයින් කරලා මේ වගේ සිහින්ම පෙති කපා ගන්න ඕනේ. කොස් ඇටවල තෙත ගතිය තිබුණොත් නම් ලිස්සන නිසා පොතු අයින් කරගන්න අපහසුයි. ඒ නිසා කොස් ඇට ටික සේදුවොත් ටිකක් අවුවේ තියලා වේලලා අරගෙන හැමීට පොතු ටික අයින් කරගන්න. පොතු අයින් කරාට පස්සේ කොස් ඇට සෝදන්න යන්න එපා. ගොඩක්ම සිහින්ව කපා ගන්නව නම් තමයි හොඳ. එතකොට තමයි මේක බැද්දාම හොඳට රසට හැපෙන්නේ. කෑලි මහත වුණොත් හරියට බැදෙන්නේ නැහැ. මේ වගේ සිහින්ව කපා ගන්න. දැන් ඔන්න මේ අපි කපාගත්තු කොස් ඇට ටිකට මම ලුණු කුඩු සහ කහ කුඩු ටිකක් එකතු කරනවා. තේ හැඳි භාගය වගේ. දැන් අපි මේක මිශ්‍ර කරගමු. ඔයගොල්ලෝ ගන්න කොස් ඇට ප්‍රමාණය අනුව මේ වගේ පාට හිටින්න කහ කුඩු එකතු කරගන්න. මේ විදිහට මිශ්‍ර කරලා මේක ටිකක් වෙලා පැත්තකින් තියලා තමයි අපි ලුණු එහෙම කපලා අනිත් දේවල් සූදානම් කරගන්නේ. දැන් ඔන්න මෙතන තියෙනවා අපි සූදානම් කරගත්තු කොස් ඇට ටික. අපි මේකට හාල් මැස්සොත් එකතු කරන නිසා හාල් මැස්සෝ ටිකක් මම සෝදලා පිරිසිදු කරගෙන තියෙනවා. බොම්බයි ලුණු ගෙඩි දෙකක් කපාගෙන තියෙනවා. ඊට අමතරව රම්පේ සහ කරපිංචා තියෙනවා මෙතන. මේ දේවල් ඔයාලට කැමති ප්‍රමාණයකට අඩු වැඩි කරගන්න. ඕනනම් රටකටු ටිකක් වගේ බෙදලා එකතු කරගන්න පුළුවන් මේකට. ඔන්න මම දැන් තාච්චියක් ලිපේ තියාගෙන ලිප ඔන් කරගත්තා. අපි මේ දේවල් බදින්නේ ගැඹුරු තෙල් නිසා ටිකක් වැඩිපුර තෙල් දාගන්න. තෙල් හොඳට රත් වෙනකොට මම මුලින්ම කොස් ඇට ටික බැද ගන්නවා. තෙල් හොඳින් රත් වෙලා නැතිනම් කොස් ඇට ටික දාන්න එපා. මොකද මේක තෙල් වල පෙඟුනොත් බැදුනහම එන ක්‍රිස්පි ගතිය නැති වෙනවා. හරි මේ ටික දැන් බැදිලා තියෙන්නේ. අපි මේක ඉවත් කරගෙන තෙල් බේරෙන්න කොලයක් හරි ටිෂු එකක් හරි උඩට දාගන්න. සිහිනු පෙති කපලා තියෙන නිසා මේක හරි ඉක්මනින් බැද ගන්න පුළුවන්. ගොඩක්ම කර ගන්නෙත් නැතුව මේ වගේ ගානට බැද ගන්න. දැන් ඔන්න අපි මේ විදිහට ඔක්කොම කොස් ඇට ටික බැදගෙන ඉවරයි. ඊළඟට මම හාල් මැස්ස ටික බැද ගන්නවා. හරි හාල් මැස්ස ටික බැදගෙන ඊළඟට අපි ලුණු ටික බැද ගන්න. මේ ටික මම දෙපාරකට වගේ බැද ගන්නවා. ලුණු ටික නම් ටිකක් පරිස්සමින් බැද ගන්න. මොකද බැදිලා නැහැ වගේ පෙනුනට මේක එකපාරටම කර වෙනවනේ. මේ වගේ රන්වන් පාටට බැද ගන්න. ඒ විදිහට ඔක්කොම බැදගෙන දැන් වෙනත් වාජනයක් ලිපේ තියාගෙන අපිට මේ තෙල් එකකින්ම ගන්න පුළුවන්. කිහිපයක් දේවල් බැදගත්තට තෙල් පාරන කරලා නැති නිසා අද දවසේ පාවිච්චි කරන්න පුළුවන්. මම තෙල් මේස හැඳි 2මාරක් දාගත්තා. මුලින්ම රම්පේ කරපිංච ටික එකතු කරගෙන ටිකක් බැදෙනකොට අපි මේකට කෑලි මිරිස් මේස හැඳි 2ක් පමණ දාගන්නවා. මේකටත් අපි ලුණු චුට්ටක් එකතු කරමු. කලින් කොස් ඇට වලට ලුණු මිශ්‍ර කරලා තියෙන්නේ. දැන් මේක ටිකක් හලන කරගෙන කෑලි මිරිස් ටික පිච්චෙන්න කලින් අපි මේකට බැදගත්තු හාල් මැස්ස ටික එකතු කරගමු. දැන් ටිකක් මිශ්‍ර කරගෙන ඊළඟට ලුණු ඔයාලා මේකට තෙල් වැඩි කරගන්න එපා. මේක අපි කල් තියාගන්න හදන බැදුමක්. දැන් අපි බැදගත් කොස් ඇට ටිකත් එකතු කරගමු. දැන් මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරගන්න තමයි තියෙන්නේ. මම දැන් ලිප ඔෆ් කරගෙන මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ වෙලාවට අපිට පුළුවන් ලුණු රස බලලා මදි නම් තව එකතු කරගන්න. කෑලි මිරිසුත් ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න. දැන් අපේ බැදුම හරි මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඔයාලා දන්නවද මේක බත් කන්න හොඳ රුචියක් ඇති කරන බැදුමක්.
මම කලින් කිව්වා වගේ ඔයාලා කැමති නම් මේකට රටකජු ටිකක් බැදලා එකතු කරගන්න පුළුවන්. මේ වගේ බැදුමක් හැදුවහම ඔයාලා කොයිම වෙලාවකවත් මේක ශීතකරණයට දාන්න එපා. එතකොට මේ වගේ රස වෙනස් වෙනවා. මේක ඔයාලට කල් තියාගන්න පුළුවන්. පිරිසිදු බෝතලයකට දාලා හුලං වදින්න නැති වෙන්න හොඳින් වහලා තියාගන්න. ඉතින් ඔයාලට පේන්නේ නැති මේ බැදුම හදාගන්න නම් අපිට වැඩි වෙලාවක් ගත වෙන්නේ නැහැ. කොස්සට ටික නම් ටිකක් වෙලාව අරගෙන පොතු ටික අයින් කරගන්න වෙයි. එහෙනම් අපි තවත් රෙසිපි එකකින් ආයෙත් හමු වෙමු.